ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට SLT 4G වෙතින් දැන් Pure TV නරඹන්න. ඉදිරියටම ගෙන යන SLT 4G. අද 2020 මැයි 12 අඟහරුවාදා සිරස්තල රට යථාතත්වයට පත්කිරීමේ දෙවැනි දිනය අදයි. කොළඹ හදිසි මෙහෙයුම් නීති කැඩූ 5212කට නඩු පැවරේ. COVID-19 ආසාදිතයින් සංඛ්‍යාව 872ක් දක්වා ඉහළට. කොරෝනා වැළඳුණු එකම පවුලේ 7 දෙනෙකු සුවය ලබයි. දකුණු කොරියාවේ රාත්‍රී සමාජ ශාලාවල COVID-19 ව්‍යාප්තිය ඉහළට. සංචරණ සීමා ලිහිල් කිරීමේදී සුපරීක්ෂාකාරී වන්නයි ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ඉල්ලීමක්. සජිත් ප්‍රේමදාසගේ සමගි ජනබලවේගයට එක්සත් ජාතික පක්ෂයේ නඩු. සැකකරුවන් දෙදෙනෙකු ඇල්ලීමට නිවසකට කඳුළු ගෑස් ප්‍රහාරයක්. ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. From Ada Derana, this is Ada Derana Prime Time with Dilka Saman Mali and Shatara Alvis. Live from Studio 24 in Colombo. අයිබෝවන් ඔබ අදත් ලංකාවේ අංක එකේ සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරන 6:55 සමගයි. ඇඳරි නීතිය බලපැවැත්වෙන දිස්ත්‍රික්කවල ජන ජීවිතය යථා තත්ත්වයට පත් කිරීම සඳහා රජය ඉදිරිපත් කළ වැඩපිළිවෙල නොතකමින් ඊයේ දිනේදී ජනතාව හැසිරීම නිසා නීති දැඩි කිරීමට පොලිසිය තීරණය කර තිබෙනවා. ඇඳරි නීති තත්ත්වය උල්ලංඝනය කිරීමේ සිද්ධීන් පිළිබඳව මේ වන විට නඩු පවරා ඇති පුද්ගලයන් සංඛ්‍යාව 5212ක්. මේ අතර ඇඳරි නීතිය ලිහිල් කෙරුණු දිස්ත්‍රික්ක 23 පොදු ප්‍රවාහන සේවාවල ආසන ගණනට මගින් ප්‍රවාහනයට හෙට සිට අවසර ලබා දීමට ප්‍රවාහන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. ඇඳරි නීතිය බලපැවැත්වෙන කොළඹ ගම්පහ දිස්ත්‍රික්කවල ජන ජීවිතය යථා තත්ත්වයට පත් කිරීම හා ආයතනික ක්‍රියාකාරීත්වය සඳහා සකස් කළ වැඩපිළිවෙල අද දෙවැනි දිනටත් ක්‍රියාත්මක වුණා. රාජ්‍ය හා පෞද්ගලික දෙයංශය අත්‍යවශ්‍ය සේවකයින් සිය රාජකාරී ස්ථාන වෙත රැගෙන ආවේ මහනුවර අවිස්සාවේල්ල මහව හලාවත සහ බෙලියත්තේ සිට කොළඹට පැමිණි කාර්යාලීය දුම්රිය 10න්. මෙම දුම්රිය ස්ථානවලට පැමිණි සියලු දෙනාගේ ශරීර උෂ්ණත්වය පරීක්ෂා කිරීමෙන් පසුව දුම්රියට නංවා ගන්නා ආකාරය අදත් දක්නට ලැබුණා. එමෙන්ම කොටුව දුම්රිය ස්ථානයට පැමිණෙන සියලුම මගින් ඉන් පිටතට පැමිණෙන අවස්ථාවේදීද ආරක්ෂක අංශ විසින් ශරීර උෂ්ණත්වය පරීක්ෂා කරනු ලැබුවා. දුම්රිය දෙපාර්තමේන්තුව පැවසුවේ මෙම සතිය තුළ දුම්රිය සේවය ලබා ගැනීමට රාජ්‍ය හා පෞද්ගලික දෙයංශයෙන් 2737 දෙනෙකු ලියාපදිංචි වී සිටින අතර අද දිනේදී 1300කට අධික පිරිසක් මෙම සේවය භාවිත කළ බවයි. දුම්රිය 10ක් අද දිනත් ධාවනය කළා. ඒ වගේම අපි ඉල්ලා සිටිනවා සියලුම රාජ්‍ය ආයතන හා පෞද්ගලික ආයතන වලින් ඉදිරි සතිය සඳහා බදාදා දින 6ට පෙර ලියාපදිංචි වෙන ලෙස දුම්රිය දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවිය හරහා ඉදිරියට අපි බලාපොරොත්තු වෙන්නේ මගේ ඉල්ලීම අනුව අපි දුම්රිය ප්‍රමාණය වැඩි කරනවා. මේ අතර අදත් ඇඳරි නීතිය ඉවත් කෙරුණු දිස්ත්‍රික්කවල මෙන්ම ඇඳරි නීතිය පවතින කොළඹ හා ගම්පහ දිස්ත්‍රික්කවල රාජකාරී සඳහා පැමිණෙන අත්‍යවශ්‍ය සේවකයින් වෙනුවෙන් ලංකා ගමනාගමන මණ්ඩලය බස් රථ යොදවා තිබුණා. එහිදී රාජ්‍ය හා පෞද්ගලික දෙයංශයේ සේවකයින්ගේ හැඳුනුම්පත ආයතනය විසින් ලබා දුන් ලිපි ආදිය පරීක්ෂාවට ලක් කරමින් බස් රථවලට නංවා ගනු ලැබුවා. මේ අතර ඇතැම් ප්‍රදේශවල මගින් බස් රථ නොමැතිවීමෙන් දැඩි අපහසුතාවට පත්ව සිටියා. තාම මේ කොළඹ යන්න බස් නැහැ. ඊයේ අපි උදේ 4 ඉඳන් හිටියේ. උදේ 7 ඉඳන් හවස 4 විතර හිටියේ. දැන් අදත් මේ 7ට ආවේ. දැන් තාමත් නැහැ. ඒක බස් එක ගන්න නැහැ. පැය ගානක් බලන් හිටියේ යනවා යන්න ගෙදර යන්න.
ඊයේත් ඇවිල්ලා හැරිලා ගියා. අර උදේත් අපි පහේ ඉඳලා ඉන්න පොලිමේ දැන් මේ රසාව තව දාලා මෙලා තින් ළමයි. එමෙන්ම සෞඛ්‍ය උපදෙස් අනුගමනය නොකරමින් බස් රථවල මගින් රැගෙන ගිය අවස්ථාද අදත් ඇතැම් ස්ථානවලදී දක්නට ලැබුණා. යන රියදුර වහත්තුරු දැනගන්න ඕන ගෙනියන්නේ කොහොමද කියලා. දැන් මේ දෙන්න එක තැන. මේ මිස් එහා පැත්තේ සීට් එකට යන්න ඉඩ තියෙනවා. යාර පිටිපස්ස ඉඩ තියෙනවා. මේක මේ සෙල්ලමක් නෙමෙයි. ඕගොල්ලන් හොදලා කියලා අපි හොදන්නේ නේ. ඇතැම් ආයතන සිය සේවකයින්ට ප්‍රවාහන පහසුකම් සලසා තිබුණද එහි රැගෙන යාමට අනුමත ප්‍රමාණයට වඩා පිරිසක් රැගෙන යාම පිළිබඳව පොලිසිය අවධානයට ලක් වුණා. මෙවන් පසුබිමක ප්‍රවාහන අමාත්‍ය මහින්ද අමරවීර මහතා හා එම ක්ෂේත්‍රයට අදාළ සියලු අංශ අතර සාකච්ඡාවක් අද පැවැත්වුණා. එහිදී ප්‍රවාහන රථ සංගම් නියෝජිතයින් අමාත්‍යවරයා වෙත සිය ගැටලු ඉදිරිපත් කර තිබෙනවා. සාකච්ඡාවේ අනතුරුව මාධ්‍යට අදහස් දැක්වූ අමාත්‍යවරයා පැවසුවේ ඇඳිරි නීතිය ලිහිල් කරනු දිස්ත්‍රික්ක 23 හෙට සිට ආසන ගණනට මගින් ප්‍රවාහනයට අවසර හිමිවන බවයි. දැන් අද අපි අධිකාරිවල සභාපතිවරුන්ට උපදෙස් ලබා දුන්නා. හෙට දිනේ සිට ඇඳිරි නීතිය නැති දිස්ත්‍රික්කවල ප්‍රවාහන කටයුතු වලට ඒ අයට සම්බන්ධ වෙන්න. බස් රථවල සීට් ගාන්ට ගෙනියෑම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒකට අවසර ලැබෙනවා. එතකොට අපිට හෙට ඉඳලා අපිට සීට් ගාන්ට ගෙනියන්න පුළුවන්. ඒ වගේම දිස්ත්‍රික් මට්ටම තමයි තවමත් ක්‍රියාත්මක කරන්න මේ අවශ්‍ය කියලා කිව්වේ. ඊට එහා යන්න එපා කියන එක කිව්වා. මේ හුඟක් මේක අපි මේ අවස්ථාව ලබා දෙන්නේ නැවතත් කියන්න ඕන කාර්යාල සේවාවන් සඳහා වැඩබිම් කරා සඳහාත් යන්න. මොකද රට වැඩබිමක් බවට පත් කරන්න. නැත්තම් මේ නෑදෑ ගමන් යන්න, අවුරුද්දට අත්හැරිච්ච ගමන් යන්න, ගෙදර ඉඳලා මහා කම්මැලි නිසා ඇවිදින්න යන්න, ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන්න නෙවෙයි මේ අවස්ථාව ලබා දෙන්නේ. ඒක පිළිබඳව ඉතාමත් වගකීමෙන් අපේ මහ ජනතාවත් කටයුතු කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ප්‍රවාහන අමාත්‍යවරයා නිවේදනය කරලා තිබෙන ආකාරයට කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්ක හැර අනිකුත් ඇඳිරි නීතිය ඉවත් කළ ප්‍රදේශවල පෞද්ගලික බස් රථ ධාවනයට අවස්ථාව සලසා දීලා තියෙනවා. හෙට දිනේ සිට ඇඳිරි නීතිය ඉවත් කළ ප්‍රදේශවල ෂීට් ගණනට මගින් රැගෙන යන්න අවසර දීලා තිබෙනවා. ඒ නිසා සමස්ත ලංකා පෞද්ගලික බස් හිමියන්ගේ සංගමේ සියලුම සමාජිකයන්ට නිවේදනය කරනවා හෙට දිනේ සිට ෂීට් ගණනට මගින්ව ප්‍රවාහනය කරන්නට කටයුතු කරන්න කියලා. මේ අතර ඇඳිරි නීතිය ක්‍රියාත්මක කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල හැර සෙසු දිස්ත්‍රික්කවල දුම්රිය ආසන ගණනට මගින් ප්‍රවාහනය සඳහා හෙට සිට අවසර ලබා දීමට තීරණය කර ඇති බවද මගී ප්‍රවාහන කළමනාකරණ අමාත්‍යාංශය අද පස්වරුවේ නිවේදනය කළා. එහිදීද ප්‍රමුඛත්වයේ හිමිවන්නේ රාජ්‍ය හා පුද්ගලික අංශයේ සේවා සඳහා වැඩබිම් වෙත වාර්තා කරන පිරිස් සඳහා පමණයි. ඒ අතර එම දිස්ත්‍රික්කවල සාමාන්‍ය මගී ජනතාවට අත්‍යවශ්‍ය කරුණක් හැර අනවශ්‍ය ගමන් බිමන් සඳහා දුම්රිය ප්‍රවාහන සේවා යොදා නොගන්නා ලෙසද අමාත්‍යාංශය ඉල්ලා සිටිනවා. අමාත්‍යාංශය නිවේදනය කළේ දුම්රිය වාර ප්‍රවේශපත්‍ර මෙන්ම වාර ප්‍රවේශපත්‍ර නොමැති පුද්ගලයින්ට ටිකට්පත් නිකුත් කිරීමද හෙට සිට ආරම්භ වන බවත් ඊට ඔවුන් සේවය කරන ආයතනයේ හැඳුනුම්පත ඉදිරිපත් කිරීම අනිවාර්ය වන බවයි. මේ අතර කොළඹට ඇතුළු වූ තිරෝධරත හා එහි ගමන්ගත් මගීන්ගේ ශරීර උෂ්ණත්වය පරීක්ෂා කිරීමට අද දිනේදී යුද හමුදා ක්ෂණික විහිදුම් ඛණ්ඩය කටයුතු කළේ මෙලෙසින්. අදත් රාජකාරී සඳහා පැමිණි රාජ්‍ය හා පෞද්ගලික දයංශයේ සේවකයින් නිසි සෞඛ්‍ය පුරුදු අනුගමනය කරමින් කටයුතු කළා. ලබාදුන් අවසරය මත අදත් ප්‍රදේශ රැසක කඩසාප්පු තොග සහ සිල්ලර වෙළඳසැල් රූපලාවන්‍යාගාර විවෘත වුණා. එම ස්ථාන පොලිස් පරීක්ෂාවට ලක් කෙරුණේ මෙලෙසින්. මේ අතර ඊයේ දිනේදී විවෘතව තිබුණු හැටන් නගරයේ ආපන ශාලා අද වසා දැමීමට පොලිසිය කටයුතු කර තිබුණා. බාණ්ඩ කියලා දෙනවට සතිපොළ දිනපොළ ආදී සමූහ වශයෙන් වෙළඳාම් සිදුවන ස්ථාන සහ මහජනතාව බහුලව ගැවසෙන සමූහ වෙළඳපොළ විවෘත කර පවත්වාගෙන යාමට අවසර හිමි නොවන පසුබිමක හෙම්මාතකම ප්‍රදේශයේ සතිපොළක් අද පෙරවරුවේ විවෘත කිරීමට ගිය අවස්ථාවේදී පොලිසිය මැදිහත්ව එය නවතා දැමුවා. දැනුවත් කියන මේ වුණා අර අපි හිතේ ඊයේ විතරක් කියලා. ඒක හරියාකාර අපිට තේරුම් ගන්න බැරුව කියලා. නැත්නම් කොහොමද අපි දාන්නේ? ඇඳිරි නීතිය ක්‍රියාත්මක කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්ක දෙක තුළ ජාතික හැඳුනුම්පතේ අවසාන අංකය 5 සහ 6 ලෙස සටහන්ව ඇති පුද්ගලයින්ට හෙට නිවසින් බැහැරව යා හැකි නමුත් ඔවුන්ට වාහනවලින් ගමන් කිරීමට අවසර හිමිවන්නේ නැහැ.
ඇඳිරි නීතිය පවතින කොළඹ ගම්පහ දිස්ත්‍රික්කවලට ඊයේ දිනේදී ජනතාව සෞඛ්‍ය උපදෙස් පිළි නොපදිමින් පැමිණීම නිසා අද දිනේ සිට යළිත් නීති දැඩි කළ බව නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. අපි දැනුම් දීලා අපි හිතපු තරමටම ජනතාවගේ හැසිරීම සතුටුදායක නැති බව තමයි කනගාටුවෙන් කියන්න ඕනේ. මොකද අපි දැක්කා සමහර අවස්ථාවල කිසිම ආකාරයක නිරෝධායන රීතියකට ගරු කරන්නේ නැතුව හැසිරෙන ආකාරය දුරස්ථභාවය කියන කාරණේ අමතක කරලා. දෙවෙනි එක තමයි වාහන. අත්‍යවශ්‍ය සේවා සහ රැකියාවට එන අයරින්ද වෙන කාටවත් වාහන පාවිච්චි කරන්න බෑ. පාවිච්චි කරනවා නම් ඒගොල්ලෝ බලපත්‍රයක් ගන්න ඕන. විවෘත කිරීමත් සමග නැවත යම් රැල්ලක් ඇතිවිය හැකි බව අප ප්‍රකාශ කරා. ඒක තමයි මේ රටවලවත් සිද්ධ වෙන්නේ. මේක වළක්වාගත හැකි එකම ක්‍රමය තමයි රට විවෘත කරන අතරේ සමාජ දුරස්ථභාවය, පෞද්ගලික ස්වස්ථතාවය ඇතුළු කාරණා දිගින් දිගට පවත්වාගෙන යෑම. මේක ඇත්ත වශයෙන්ම දවසකට කරන දෙයක් නෙවෙයි, සතියකට කරන දෙයක් නෙවෙයි. මේක මතක තියාගන්න ජන ජීවිතයේ සාමාන්‍ය අංගයක් බවට පත් කරගන්න සහ මේ తත්වය ඊයේ දුර්වල යම් තැනක තිබුණා නම් ඒ කරුණාකර දියුණු කරගන්න. මේ අතර ඇඳිරි නීතිය පැනවූ දින සිට අද දින දක්වා කාලය තුළ ඇඳිරි නීතිය උල්ලංඝනය කළ පුද්ගලයන් 52126ක් අත්අඩංගුවටගෙන ඇති බවයි පොලිසිය පැවසුවේ. මේ ඇඳිරි නීතිය උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් තැනැත්තන් 52226 දෙනෙක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. ඒ වගේම අධිකරණයේ නඩු පවරා තිබෙනවා 5212 දෙනෙකුට. මෙම ඇඳිරි නීතිය උල්ලංඝනය කිරීමට භාවිතා කළ වාහන 13594ක් ශ්‍රී ලංකා පොලිසිය භාරයට ගෙන තිබෙනවා. රූපලාවන්‍ය ආයතන, පුද්ගලික වෛද්‍යශාලා විවෘත කරන්න පුළුවන් වෙන්නේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන්ගේ නිර්දේශ ලබාගෙන ඒ අනුව කටයුතු කිරීමෙන්. කොළඹ දිස්ත්‍රික්කයේ සහ ගම්පහ දිස්ත්‍රික්කයේ වාහන ගමන් කිරීම ඇඳිරි නීතිය තියෙන්නේ සේවයට එන අයට යන අයට පුද්ගලික වාහන, පොදු වාහන පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ සේවයට එන අයට යන අයට කුලී රථ, ත්‍රිරෝද රථ වගේ ඒවා පාවිච්චි කරන්න පුළුවන්. එතනදී අපෙන් අහන ප්‍රශ්නයක් තමයි දැන් උදේට එයාව රැගෙන ඇවිල්ලා එතකොට රියදුරා කොහොමද යන්නේ කියලා. ඒක ප්‍රශ්නයක් නෑ. අපිට රියදුරා තනියෙන් යනවා නම් අපි දන්නවා මේ කවුරු හරි බස්සල යන්නේ ඒක යාට සනාථ කරන්න පුළුවන් නම් ඒක පිළිබඳ කිසිම ගැටලු සහගත තත්වයක් ඇති වෙන්නේ නෑ. අද අලුයම 5ට ඇඳිරි නීතිය ලිහිල් කෙරුණු කළුතර, පුත්තලම ඇතුළු සෙසු දිස්ත්‍රික්ක 23ට අද රාත්‍රී 8ට යලි ඇඳිරි නීතිය පැනවෙනවා. එම දිස්ත්‍රික්කවලට යලි ඇඳිරි නීතිය ඉවත් වෙන්නේ හෙට අලුයම 5ටයි. කෙසේ වෙතත් කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල ඇඳිරි නීතිය තවදුරටත් ක්‍රියාත්මක වනවා. මෙරට COVID-19 වෛරස ආසාදිතයින් සංඛ්‍යාව 872ක් දක්වා අද ඉහළ ගියා. වසංගත රෝග විද්‍යාංශය පැවසුවේ වෛරසය ආසාදනය වී සුව වූ සංඛ්‍යාව 366ක් දක්වා ඉහළ ගොස් ඇති බවයි. දින 21කට පසුව මෙරටින් වාර්තා වූ අඩුම රෝගීන් සංඛ්‍යාව ඊයේ වාර්තා වුණා. එම සංඛ්‍යාව 6ක්. ඔවුන් සියලු දෙනාම වැලිසර නාවික හමුදා කඳවුරේ සිට ඇති අතර ඔවුන්ගේ PCR පරීක්ෂණ සිදු කර ඇත්තේ කරපිටිය ශික්ෂණ රෝහලේදී. 6 දෙනෙක් ආසාදිතයෙන් හමු වෙනවා. මේ 6 දෙනාම නාවික බටයින්. ඉතින් ඒ කෙසේ වෙතත් මේ සංඛ්‍යාව අඩු වෙන බව පේනවා. ඒ වගේම වෙනත් ස්ථානවලින් වෙනත් තැන්වලින් රෝගීන් වාර්තා වීම අඩු වෙනවා. අද පස්වරුවේ වාර්තා වූ නව ආසාදිතයින් තිදෙනත් සමග මෙරටින් වාර්තා වන සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 872ක්. වසංගත රෝග විද්‍යාංශය පැවසුවේ ඉන් 435 දෙනෙකු නාවික හමුදා සමාජිකයින් බවයි. ඔවුන් ඇසුරු කළ 34 දෙනෙකුද කොවිඩ් ආසාදිත ලැයිස්තුවට අයත්. මේ අතර වසංගත රෝග විද්‍යාංශය නිකුත් කළ නිවේදනයක දැක්වුණේ ඊයේ දිනේදී සම්පූර්ණ සුවය ලැබූ රෝගීන් 23 දෙනා සමග මෙරට සුවය ලැබූ සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 366ක් බවයි. ඊයේ දිනේදී සුව වූ රෝගීන්ගෙන් 14 දෙනාද ඇතුළුව සුවය ලැබූ සමස්ත නාවික හමුදා සෙබළුන් සංඛ්‍යාව 52 දක්වා ඉහළ යනවා. රෝහල්ගතව ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 497ක්. ගෙවියන 9 වන සතියේ ඊයේ දිනේ වන විට ගත වූ දින 6 අවසන් වන විට රෝගීන් 101ක් වාර්තා වුණා. මෙයින් පහුගිය කාලේ වාර්තා වීම සම්පූර්ණයෙන් වගේ සිදුවන්නේ වැලිසර නාවික හමුදා කඳවුරේ සෙබළුන් සහ ඔවුන්ගේ පවුල් ආශ්‍රිතයින් සම්බන්ධයෙන් පමණයි. අනිත් සියලුම රෝගීන් වාර්තා වීම, අනිත් පොකුරු වලින් වාර්තා වීමත්, බාහිරින් වාර්තා වීමත් සම්පූර්ණයෙන් පහේ නැවතලා සිටිනවා. අපිට නිගමනය කරන්න පුළුවන් COVID-19 රෝගය ඉතාමත්ම සෑහෙන දුරකට රට තුල අපි පාලනය කරලා තියෙනවා කියලා. මේ ආකාරයට අපි පාලනය කළත් කොයි අවස්ථාවකදී හරි කොහෙන් හෝ COVID-19 රෝගයක් වාර්තා වීමේ ඉඩකඩ සම්භාවිතාවය තවමත් තියෙනවා. මේ අතර ඉතාලිය සිට පැමිණි 7 දෙනෙකුගෙන් යුත් පවුලක සමාජිකයන් සියලු දෙනාටම පසුගියදා කොවිඩ් ආසාදනය වී ඇති බව තහවුරු වුණා. ඒ සියලු දෙනා සුවය ලැබූ අතර එම පවුලේ මව වන අවසන් සමාජිකයාත් අද පූර්ණ සුවය ලබා නිවසට පැමිණියා. ඒ IDH රෝහලේ සිටයි.
පසුව ඇය දින 14ක කාලයක් ස්වයං නිරෝධායනයට යොමු කෙරුණා. මාර්තු 7 වෙනිදා ලංකාවට පැමිණියේ. ගෙදර ඉඳලා දවස් 14 නිරෝධායනය වෙද්දී ඉතින් වයිෆ්යි වයිෆ්ගේ අම්මටයි අගපති අමාරුවක් සමග ගුණගතියක් තිබුණා. ඒකින්ද ඉස්සයි මහත්කට ළඟට කීපම ඇවිල්ලා අපිව පොඩ්ඩක් චෙක් මේවා කරලා IDHI රෝහලට අරන් ගියා මාර්තු 18 වෙනිදා. ඒත් දවස් 50ක් ඉක්ම වෙන්න IDHI රෝහලේ ප්‍රතිකාර ලැබුවා. දැන් ඔක්කොමලා අද වෙනකොට ගෙදර සුව වෙලා ගෙදර ඇවිල්ලා තියෙනවා. එකම පවුලේ 7 දෙනෙක් ඒ රෝගියා සමග වාර්තා වුණා. එකම පවුලේ ලංකා විශේෂත්වයක් ඒක. ඒ රෝගීන් ප්‍රතිකාර සඳහා අපි සෞඛ්‍ය නිලධාරීතුමන් පරිපාලන ජනාධිපතිතුමන් සහ අපේ සියලු කාර්ය මණ්ඩල එකතුව ඒ රෝගීන්ගේ අවශ්‍යතාව සොයා බලලා රෝහල්ගත කිරීමෙන් අනතුරුව අද වෙන විට ඒ රෝගීන් 7 දෙනාගේ අවසාන රෝගියා සුවපත් වෙලා තම නිවසට පැමිණියා. අද රෝගියාගේ නිරෝධන කටුව අදින් ආරම්භ වෙනවා දින 14ක්. එයින්පසු සියලු රෝගීන් සුවපත් වී නිරෝගී පුජ්‍යලයන් ලෙස සමාජයට මුදා හැරීමට අපි සූදානම්. මේ අතර තිඹිරිගස්සෑය ප්‍රදේශයේ පිහිටි පොලිස් ක්ෂේත්‍ර බලකා මූලස්ථානයේදී අද පොලිස් නිලධාරීන් 60 දෙනෙකුගේ සහ කොළඹ නැව් තටාකාංගන සේවකයින් 46 දෙනෙකුගේ PCR පරීක්ෂණයට අවශ්‍ය ජෛව සාම්පල ලබා ගනු ලැබුවා. මේ සියලුම ආශ්‍රිතයින් රෝගීන් සමග සම්බන්ධතා පැවති නිසා තමයි පළමු පෙළේ ආශ්‍රිතයන් ගණයට ගැනෙන්නේ. ඒ නිසා තමයි ඔවුන්ගේ PCR පරීක්ෂණ සිදු කරනු ලැබෙනුයේ. හංවැල්ල ප්‍රදේශයේ හෝටලයක නිරෝධායනය වෙමින් සිටින මට්ටක්කුලිය ප්‍රදේශයේ පදිංචි පුද්ගලයන් 36 දෙනෙකුගේද අද ජෛව සාම්පල ලබා ගත්තා. මේ අතර නිරෝධායන කාල සීමාව අවසන් කළ පුද්ගලයන් 32 දෙනෙකු අද වවුනියාව පම්පමඩුව යුද හමුදා කඳවුරට ඈත් නිරෝධායන මධ්‍යස්ථානයෙන් පිටව ගියා. අපිට කිසිම අඩුපාඩුවක් නැතුව හොඳින් මේතන ගෙදරට වඩා අපිට හොඳට ඇත්තට මේ ස්ථානයේ පහසුකම් සපයලා මේ කරගෙන ගිය වැඩසටහනට බොහොම ස්තුතියි. ඇත්තටම ශ්‍රී ලංකා රජයට සහ ජනාධිපතිතුමන්ගේ රජයට ස්තුතිවන්ත වෙන අතර අපි රණවිරුවන්ට කියලා නිම කරන්න බෑ අපිට දින විශිෂ්ට සේවය. ඒ සේවය අපි සදා නායකයෝ ඔබලට. අපි දැන් නමස්කාර කරන්න ඕනේ. මේ අතර බංග්ලාදේශයේ සිට මෙරටට පැමිණි සෙසුන් 50 දෙනෙකු අද සිය නිරෝධායන කාල සීමාව අවසන් කර පූනානි නිරෝධායන මධ්‍යස්ථානයෙන් පිටව ගියා. අපේ රටේ අපේ මිනිස්සු වෙනුවෙන් අපේ වීරෝදාර හමුදාව කරන මේ සේවය ඉතා ගෞරවපූර්වකව හෘදයාංගම ස්තුතිවන්තව මම අගය කොට සලකනවා. අනුරාධපුර මිහින්තලේ නාවික හමුදා නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනය වූ වැලිසර නාවික හමුදා කඳවුරේ සේවය කරන නාවික හමුදා සමාජිකයන්ගේ පවුල්වල සමාජිකයින් 70ක් අද සිය නිවෙස් බලා පිටව ගියා. තරම්කොත් හෝටල් එකකට ඇවිල්ලා සති දෙකක් වැකේෂන් එකක් ගත කළා වගේ කියලා තමයි දැනුනේ. ඒ තරම් හොඳ සුහදශීලී කාර්ය මණ්ඩලයක් ඉන්නවා. ඉතින් මේ වෙලාවේ සියලුම නාවික රණවිරුවන්ට ස්තුතිවන්ත වෙනවා මෙවැනි වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීම වෙනුවෙන්. මේ අතර හබරාදු නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනය වූ නාවික හමුදා සමාජිකයන්ගේ පවුල්වල සමාජිකයන් 15ක්ද අද නිවෙස් බලා ගියා. මෙරටට පැමිණීමට නොහැකිව ඉන්දියාවේ චෙන්නයි යුනිවර්සිටි පුද්ගලයන් 329 දෙනෙකු අද කටුනායක ගුවන් තොටුපළින් මෙරටට ළඟා වුණා. අද දෙරණ වාර්තාකරු පැවසුවේ ඒ අතර ගැබිනි කාන්තාවන් පිරිසක්ද සිටි බවයි. බොන් පිරිස පූනානි හා වස්කඩුවේ පිහිටි නිරෝධායන මධ්‍යස්ථාන වෙත රැගෙන ගියා. නිෂ්පාදිත දිනය කවදත් අලුත් වටවලතේ අරගන්න. වටවලතේ ශ්‍රී ලංකාවේ තේ එක. මෙන දැන් ලැබුණු පුවතක්. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව මීට සුළු වේලාවකට පෙර නිවේදනය කළේ COVID-19 ආසාදිතයින් සංඛ්‍යාව 879 දක්වා ඉහළ ගොස් ඇති බවයි. ඒ අනුව අද දිනේදී COVID-19 ආසාදිතයන් 10 දෙනෙකු වාර්තා වූ අතර ඉන් 9 දෙනෙකු නාවික හමුදා සමාජිකයින්. අද ජාත්‍යන්තර හෙද දිනය. හෙද මාතාව ලෙස සැලකෙන ෆ්ලොරන්ස් නයිටින්ගේල් මැතිනියගේ 200 වැනි ජන්ම දිනය අදට දී තිබීම විශේෂත්වයක්.
ඇගේ ජන්මදිනය සැමරීම සඳහා පැවැත්වෙන ජාත්‍යන්තර හෙද දිනේ මෙවර තේමාව ගෝලීය වශයෙන් සෞඛ්‍ය නගා සිටීම සඳහා හෙදියන් ලෙස හඬ නගමු යන්නයි. නර්ස් නෝනා එහෙමත් නැත්නම් අපේ මිස් මෙවැනි වචන අපේ වාක්කෝෂයට එන්නේ 1939 වසරේදී. එතැන් පටන් මේ හෙද සොහොයුරියන් අප රෝගීන් බලාගත්තේ තමන්ගේම දරුවන් මෙන්. දැන් මුළු ලෝකෙම ගෙවා දමන්නේ මේ වෘතියේ ඇති අභියෝගාත්මක කාලසීමාව. ඒ චීනෙන් ඇරඹී මාරාන්තික COVID-19 වෛරසය ලොවපුරා පැතිරයාම හේතුවෙන්. ලොව ඇතැම් රටවල හෙදියන් රෝගීන් අතහැර සේවෙන් ඉවත්ව ගියත් අපේ රටේ එවැනි සිද්ධින් වාර්තා වූයේ නැහැ. I told my manager I understand we're short on supplies, but let me protect myself. Let me feel safe. I have family that I have to come home to. අප රටින් හමු වූ පළමු කොරෝනා රෝගී චීන කතට සැලකූ ආකාරය මෙරට හෙද සේවාවේ විශිෂ්ටත්වය සංකේතවත් කෙරුණා. දවස් 3-4ක් විතර කතා නොකරම තමයි හිටියේ ජනෙලෙන් එහා පැත්ත බලාගෙන. ඊට පස්සේ මට ඕන වුණා කොහොම හරි මෙයාට මොනවද තියෙන අවශ්‍යතාව කියලා දැනගන්න. පේෂන්ට් කෙනෙක් නේ හින්දා. ඊට පස්සේ එයාට අපි අතින් කිව්වා මොනවා හරි අපිට කතා කරන්න ඕන කියලා කියනකොට එයා ආවෙම නැහැ කාත් එක්කවත් කතා කරෙත් නෑ. එයාට කිව්වහම එයා ඇප් එකක් අරගෙන ඇවිල්ලා පෙන්නුවා. ඒකේ චයිනීස් ඉංග්‍රීසි වලට කන්වර්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ටික ටික එයාගේ ඕනි දේවල් දැනගෙන අපි එයා ළඟට ගිහිල්ලා ග්ලාස් එකෙන් කතා කරන්න පුරුදු වුණා. ශ්‍රී ලංකාව හරිම ලස්සන රටක්. ඒ වගේම මිනිස්සුත් හරිම මිත්‍රශීලී. ඒ වගේම අවංකයි. වෛරසය ආසාදනය වුණා කියලා දැනගත්තාම මට අදාහ ගන්නත් බැරි වුණා. නමුත් මගේ වාසනාවට මේ රටේදී ආදරණීය සහ කාරුණික වෛද්‍යවරුන්, හෙදියන් සහ කාර්ය මණ්ඩලය මට මුණ ගැසුණා. සියල්ලන්ටම ස්තුතියි. මම ආයෙත් ශ්‍රී ලංකාවට එනවා. ඒ වගේම මගේ මිත්‍රයන්ටත් මේ පණිවිඩය දෙනවා. Thank you for the kindness and love this country has shown me. මේ තම විවාහය පවා කල්දමමින් තම කාලේ වෘතියටම කැපකිරීමට එක් වූ හෙද සොහොයුරියක්. මගේ විවාහ උත්සවය පවත්වන්න තිබුණා මේ 4 වෙනිදාට. නමුත් මට දේ කරගන්න නොහැකි වුණා මේ තත්ත්වයත් එක්ක. ගොඩක් අය දන්නේ නැති කාරණාවක් තමයි එකපාරටම රෝගීන් මේ රෝහලට පැමිණුණ අවස්ථාවේදී මේ රෝහලේ වාට්ටු ඇත්තටම ඒ සඳහා සම්පූර්ණයෙන්ම සූදානම් කරලා තියාගන්න අපට අපහසු වුණා. ඒ අවස්ථාවේදී අපේ හෙද නිලධාරීන් එළියට ඇවිල්ලා කොරිඩෝවේ ඉඳගෙන තමයි තමන්ගේ වාට්ටු සංකීර්ණය රෝගීන්ට පරිත්‍යාග කළේ. COVID-19 රෝගීන් බලාගන්නා IDH රෝහල අද දින අපට කිසිසේත්ම අමතක කිරීමට හැකියාවක් නැහැ. අපිට මේ වසංගතය ආපු වෙලාවලදී අපිට පොඩි අභියෝගයක් තිබුණා. මොකද හේතුව දුවගෙන යන්න බෑ ඩෙන්ගු ලෙඩාට ළඟට ගියා වගේ. අපි මේ රෝගියා ළඟට යන්න උනේ සම්පූර්ණයෙන්ම ආරක්ෂිත ඇඳුම් කට්ටලයක් ඇඳගෙන. ඒක ඇඳගෙන යනවා කියන්නේ කායිකව අපි හරිය වෙහෙසටපත් වුණා. හැබැයි අපි එහෙම කරපු හින්දා අපේ කාර්ය මණ්ඩලයේ කිසියම්ම කෙනෙකුට ඒ රෝග තත්ත්වය වැළඳෙන්නේ නැතුව බේර ගන්න හැකියාව තිබුණා. මම හිතන්නේ අපි දිනපු පළවෙනිම තැන එතන. අපි ඒ කවුරු හරි හදාගත්තා නම් අපි ගෙදරට ඒක දුන්නා නම් ගෙදරින් රටට ගියා නම් අපි මේක ෆේල්. මේක ජය ගන්න තව ටික කාලයයි අපිට තියෙන්නේ. ඒක සාර්ථකව කරගන්න අපිට හැකියාව තියෙනවයි කියන එක අපි දන්නවා. ශ්‍රී ලංකන් ගුවන් සමාගම රටවල් කිහිපයක් සඳහා යලි මගේ ගුවන් සේවා ආරම්භ කිරීමට සැලසුම් කර තිබෙනවා. ලොව ඇතැම් රටවල් සංචරණ සීමා ලිහිල් කිරීමට තීරණය කිරීමත් සමග සංචාරක උපදේශන යටතේ ගමන් කිරීමට සුදුසුකම් ඇති මගින් සඳහා මෙම ගුවන් සේවා ක්‍රියාත්මක කරනු ඇති. මේ අතර COVID-19 සෞඛ්‍ය හා සමාජ ආරක්ෂණ අරමුදලේ ශේෂය අද රුපියල් මිලියන 902ක් දක්වා ඉහළ ගියා. ආර්ථික ක්‍රියාකාරකම් යළි යථා තත්ත්වයට පත් කිරීම සඳහා ලොව ඇතැම් රටවල් සංචාරක සීමා ලිහිල් කිරීමට පියවරගෙන තිබෙනවා. ඒ අනුව ලන්ඩන්, මෙල්බර්න්, හොංකොං යන ගමනාන්ත සහ ජපානයේ ටෝකියෝහි නරිටා ගුවන්තොටුපළ වෙත මගී ගමන් ආරම්භ කිරීමටයි ශ්‍රී ලංකන් ගුවන් සමාගම සැලසුම් කර ඇත්තේ. එම රටවල සංචාරක උපදේශන යටතේ ගමන් කිරීමට සුදුසුකම් ඇති මගීන්ට මෙම සේවා සැපයනු ඇති. එමෙන්ම මෙරට අපනයන කර්මාන්ත නැංවීම සඳහා ගමනාන්ත 17ක් සඳහා විශේෂ භාණ්ඩ ප්‍රවාහන ගුවන් සේවා ක්‍රියාත්මක කිරීමට නියමිතයි. මේ අතර පාසල් සහ අනිකුත් අධ්‍යාපන ආයතන යළි විවෘත කිරීම සඳහා සූදානම් කිරීම පිළිබඳ උපදෙස් ඇතුළත් විශේෂ චක්‍රලේඛයක් අධ්‍යාපන අමාත්‍යාංශයෙන් නිකුත් කර තිබෙනවා. ඒ අනුව පිවිසුම් ගේට්ටු සහ පිටවන ස්ථාන, පන්ති කාමර සහ වැසිකිලි ආශ්‍රිතව අත්සේදීමේ පහසුකම් සැලසීම, ප්‍රමාණවත් ජල සැපයුම් ලබා දීම, යළි විවෘත කිරීමෙන් පසු රෝගී තත්ත්ව පෙන්නුම් කරන අය වෙනුවෙන් ගිලන් කාමරයක් පවත්වා ගැනීම ඇතුළු උපදෙස් මාලාවක් එහි අන්තර්ගතයි. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු අද දරන වෙබ් අඩවියට පිවිසීමෙන් ලබාගත හැකියි.
කොළඹ කොටස් වෙළඳපොළ අද රුපියල් බිලියන 3ක පිරිවැටුපක් වාර්තා කිරීමට සමත්ව තිබෙනවා. වෛරස ව්‍යාප්තිය නිසා වසා දැමීමෙන් පසු අද කොටස් වෙළඳපොළ විවෘත කෙරුණේ දෙවන දිනටයි. පෙරවරු 11:09ට කොටස් වෙළඳපොළ S&P SL20 දර්ශකය 5% ඉක්ම වූ ප්‍රමාණයකින් පහළ වැටීම නිසා මිනිත්තු 30ක කාලයකට දෛනික ගනුදෙනු අත්හිටුවා. යලි පෙරවරු 11:39ට ගනුදෙනු ආරම්භ කෙරුණා. එම විවෘත කිරීමෙන් පසු රුපියල් බිලියන 3ක් ඉක්ම වූ දැවැන්ත තනි ගනුදෙනුවක් වාර්තා වීම සුවිශේෂී සිදුවීමක් බවයි කොටස් වෙළඳපොළ බලධාරීන් පවසන්නේ. ග්‍රාම නිලධාරීන් ඇතුළු ශේෂ්ත්‍ර නිලධාරීන් මුහුණ දෙන ගැටලු පිළිබඳ සොයා බැලීම සඳහා පොලිස්පතිවරයා හරහා වෙනමම පොලිස් නිලධාරියෙකු පත් කිරීමට අග්‍රාමාත්‍යවරයා පියවරගෙන තිබෙනවා. මෙම තීරණය ගැනුවේ අග්‍රාමාත්‍යවරයා සහ එම ශේෂ්ත්‍ර නියෝජනය කරන වෘත්තීය සමිති නියෝජිතින් අතර අද පසුවරුවේ විජේරාම නිල නිවසේදී පැවති සාකච්ඡාවේදී. දිවයින පුරා සේවා කටයුතු ක්‍රියාත්මක කරන අතරතුර ප්‍රදේශ රසක ගොවි ජනතාව ප්‍රමාණවත් පොහොර නොමැතිව දුෂ්කරතාවට පත් ඇති අයුරුද වාර්තා වුණා. පවතිනම පොහොර අර්බුදය සම්බන්ධයෙන් ගොවිජන සේවා කොමසාරිස් ජෙනරාල් WMB වීරසේකර මහතා අද අදහස් පළ කළා. විශාල ප්‍රමාණයක් වගාවට මිනිස්සු පෙළවුණා. වැඩි ඉල්ලුමක් ලංකාවේ ඇති වුණා. පෙරේදා ඉඳන් නැවත ඒ නැව ඇවිල්ලා ඒ පොහොර බෙදා හැරීමේ කටයුතු පටන්ගෙන තියෙනවා. මම හිතනවා සදාස් 3-4ක් යද්දි මේ පොහොර ප්‍රශ්නයට විසඳුමක් ලැබී කියලා. COVID-19 ව්‍යාප්තිය පාලනය සඳහා පොලිසිය පැනවූ ඇඳිරි නීතිය නීත්‍යානුකූල නොවන බවට ඇතැම් පිරිස් ගෙන ගිය ප්‍රචාරවලට නිසි පිළිතුරු ලැබී ඇති බව නියෝජ්‍ය පොලිස්පති නීතිඥ අජිත් රෝහණ මහතා පවසනවා. ඊයේ ගම්පහ මහේස්ත්‍රාත් අධිකරණයේදී ප්‍රකාශයට පත් කෙරුණු තීන්දුව පිළිබඳව අදහස් දක්වමින් ඔහු මේ බව කියා සිටියා. ඇඳිරි නීතිය පවතින කාලය තුළ ගම්පහ ප්‍රදේශයේ ඖෂධ අලෙවිසලක් විවෘත කොට පවත්වාගෙන යාම සම්බන්ධයෙන් ගොනු කෙරුණු නඩුවක් ඊයේ ගම්පහ මහේස්ත්‍රාත් අධිකරණයේදී විභාගයට ගැනුණා. පනවා තිබූ ඇඳිරි නීතියේ නීත්‍යානුකූල භාවය එහිදී විත්තිකරු අභියෝගයට ලක් කර තිබූ අතර නඩු තීන්දුවෙන් ගම්පහ මහේස්ත්‍රාත් මංජුල කරුණාරත්න මහතා ප්‍රකාශ කළේ කොවිඩ් මර්ධනය සඳහා පොලිසිය පනවා ඇති ඇඳිරි නීතිය නීත්‍යානුකූල බවයි. යම් පිරිස් විසින් කිව්වා මේ ඇඳිරි නීතිය නීත්‍යානුකූල නැහැ කියලා. මේ මාස දෙක ඇතුළත දිගින් දිගටම විවිධ අදහස් පළ කරපු බොහෝ පිරිස් වලට ඊයේ පිළිතුරු ලැබුණා ගම්පහ මහේත්‍රාත් අධිකරණය මගින් ලබා දෙනේ නඩු තීන්දුවෙන්. ගම්පහ පොලිස් වසමේ ඖෂධ හලක් විවෘතව තබනවා ඇඳිරි නීතිය ක්‍රියාත්මක වන අවස්ථාවකදී. ඇඳිරි නීතිය උල්ලංඝනය කිරීම ඇතුළු තවත් වැරදි කිහිපයක් සම්බන්ධයෙන් ඒ ඖෂධ හල් හිමියා අත්අඩංගුවට පත් වෙනවා. ගරු අධිකරණයේ ඉදිරියේදී මේ ඇඳිරි නීතිය සම්බන්ධයෙන් මූලික විරෝධතාවයක් ඉදිරිපත් වෙනවා. අනතුරුව මේ නිරෝධායන ඇඳිරි නීතිය සම්බන්ධයෙන් ගම්පහ ප්‍රධාන මහේස්ත්‍රාත් මංජුල කරුණාරත්න මැතිතුමා විසින් ලබා දෙනවා තා ඓතිහාසික වූ නියෝගයක්. ඇඳිරි නීතියේ නීත්‍යානුකූල භාවය පිළිබඳව ගරු මහේස්ත්‍රාත්තුමා ලබා දුන්නු මේ පිටු 15කින් යුක්ත නියෝගයයි මේ තිබෙන්නේ. ගරු අධිකරණය පැහැදිලිව සඳහන් කරනවා 2020 මාර්තු 18 වෙනිදා ඉඳලා මේ දක්වාම පනවා ඇති මේ නිරෝධායන ඇඳිරි නීතිය සම්පූර්ණයෙන්ම නීත්‍යානුකූල බව. COVID-19 ව්‍යාප්තිය නිසා සෞඛ්‍ය සේවා අඩාලවීම හේතුවෙන් නුදුරේදී අප්‍රිකානු කලාපය තුළ ඒඩ්ස් මරණ සංඛ්‍යාව දෙගුණයකින් ඉහළ යනු ඇති බව එක්සත් ජාතීන්ගේ සංවිධානය අනතුරු වඟවනවා. මේ අතර වෛරසයේ දෙවැනි ව්‍යාප්තිය අවදානමක් හේතුවෙන් චීනයේ වුහාන් නගරයේ මිලියන 11ක ජනතාව දින 10ක් තුළ කොවිඩ් පරීක්ෂණයකට යොමු කිරීමටත් පියවරගෙන තිබෙනවා. ලෝපුරා කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව මේ වන විට ලක්ෂ 42 ඉක්මවා ඇති අතර මරණ සංඛ්‍යාව 2,87,000කට අධිකයි. COVID-19 වෛරසයෙන් මේ වන විට ලොව වැඩිම බලපෑමක් එල්ල වී ඇති ඇමරිකාවෙන් ඊයේ මරණ 1,008ක් වාර්තා වුණා. ඒ සමග සමස්ත මරණ සංඛ්‍යාව 81,795ක් දක්වා ඉහළ ගියා. ඊයේ එරටින් ආසාදිතයින් 18,196ක් වාර්තා වීමත් සමගින් සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 13,85,000 ඉක්මවා ගොස් තිබෙනවා. මේ අතර චිත්‍රපට අධ්‍යක්ෂවරයෙකු වන ජෝජින් ජැරිකි විසින් ටයිම්ස් චතුරස්‍රී ගොඩනැගිල්ලක ප්‍රදර්ශනය කර ඇති ට්‍රම්ප්ගේ මරණ ඔරලෝසුව යනුවෙන් නම් කර ඇති දැවැන්ත පුවරුවයි මේ. වෛරස ව්‍යාප්ති සීමා පැනවීමට ට්‍රම්ප් පරිපාලනය කඩිනම් වූයේ නම් වළක්වාගත හැකි වේ යයි ගණනය කර ඇති මරණ සංඛ්‍යාව එහි දැක්වෙනවා. අමරිකාවට පසු ඊයේ වැඩිම කොවිඩ් මරණ සංඛ්‍යාවක් වාර්තා වුණේ බ්‍රසීලයෙන්. එම සංඛ්‍යාව 502ක්. එරටින් අද වන විට කොවිඩ් මරණ 11,625ක් වාර්තා වන අතර සමස්ත කොවිඩ් ආසාදිතයින් ගණන 1,69,000 ඉක්මවනවා. මෙවන් පසුබිමක් තුළ ජනාධිපති ජයිර් බොල්සනාරෝ කායවර්ධන මධ්‍යස්ථාන රූපලාවන්‍යාගාර සහ කොණ්ඩා කපන ස්ථාන අත්‍යවශ්‍ය සේවා ලෙස ප්‍රකාශයට පත් කිරීම ජාත්‍යන්තරයේ දැඩි අවධානයට ලක්ව තිබෙනවා. චීනයේ වුහාන් නගරයෙන් යලි කොවිඩ් ආසාදිතයින් හමුවීමත් සමග දෙවන වෛරස ව්‍යාප්ති අවදානමකට චීනය මුහුණ පා සිටිනවා. නමුත් එරටින් අලුතින් හඳුනාගෙන ඇත්තේ එක් ආසාදිතයෙක් පමණයි.
මේ අතර වෛරසය ව්‍යාප්තිය පාලනය සඳහා මිලියන 11ක පමණ වන වුහාන් නගරයේ සියලුම වැසියන් දින 10ක් ඇතුළත කොවිඩ් පරීක්ෂණයකට බඳුන් කිරීමට බලධාරීන් තීරණය කර තිබෙනවා. එක්සත් රාජධානියේ සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 32065ක් දක්වා ඉහළ දමමින් ඊයේ එරටින් මරණ 210ක් වාර්තා වුණා. කොවිඩ් වෛරසයට එන්නතක් සොයා ගැනීමට බ්‍රිතාන්‍යයට හැකිවනු ඇතැයි අපේක්ෂා කළත් ඊට සහතිකයක්ද ලබා දිය නොහැකි බවයි අගමැති බොරිස් ජොන්සන් පවසන්නේ. යුරෝපා කලාපයේ දැඩි අර්බුදයකට ලක්ව තිබූ ඉතාලියෙන් ඊයේ කොවිඩ් මරණ 179ක් වාර්තා වුණා. ස්පාඤ්ඤයෙන් ඊයේ වාර්තා වූ මරණ සංඛ්‍යාව 123ක්. ප්‍රංශයේ දෛනික කොවිඩ් මරණ සංඛ්‍යාවේ වර්ධනයක් පෙන්නුම් කරමින් ඊයේ එරටින් මරණ 263ක් වාර්තා වී තිබෙනවා. ඉන්දියාවෙන් පසුගිය පැය 24 දී කොවිඩ් ආසාදිතයින් 3607ක් හඳුනාගත් අතර වාර්තා වූ මරණ සංඛ්‍යාව 82ක්. ඒ අනුව සමස්ත ආසාදිතයින් ගණන අද වන විට 70000 ඉක්මවා තිබෙනවා. දකුණු සහ අග්නිදිග ආසියාවේ මීළඟට වැඩිම බලපෑමක් එල්ල වී ඇති රටවල් වන පාකිස්තානයෙන් කොවිඩ් මරණ 706ක් වාර්තා වන අතර සිංගප්පූරුවෙන් ඊයේ වාර්තා වූ මරණයත් සමග එරට සමස්ත මරණ සංඛ්‍යාව 21 දක්වා ඉහළ ගියා. මේ අතර දකුණු කොරියාවේ සෝල් අගනුවර සමාජ ශාලාව වෙත ගොස් තිබූ කොවිඩ් ආසාදිත තරුණයාගෙන් වෛරසය ආසාදනය වූ පුද්ගලයන් ගණන මේ වන විට 102 දක්වා ඉහළ ගොස් තිබෙනවා. නව ආසාදිතයින් වළල්ල හඳුනා ගැනීමත් සමග දකුණු කොරියාව යලිත් වෛරස් අවදානමට මුහුණ පා සිටිනවා. කොවිඩ් වෛරස ව්‍යාප්තිය සාර්ථකව පාලනය කිරීමට සමත් වූ දකුණු කොරියාව අප්‍රේල් 19 වනදා සිට සමාජ ශාලා විවෘත කිරීමට අවසර ලබා දීමෙන් පසුවයි මෙම තත්ත්වය උද්ගත වූයේ. මේ අතර සංචරණ සීමා ලිහිල් කිරීමේදී අතිශයින් සුපරීක්ෂාකාරී විය යුතු බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පෙන්වා දෙන්නේ. සත්‍යන්තයේදී බොහෝ රටවල් සංචරණ සීමා ලිහිල් කිරීම නිසා ආසාදිතයින්ගේ ඉහළ යාමක් දක්නට ලැබෙන බවත් එම සංවිධානය පෙන්වා දෙනවා. ඉදිරි මහමැතිවරණය සඳහා සමගි ජන බලවේගය නමින් ඉදිරිපත් කර ඇති නාම යෝජනා නීතියට පටහැනි බැවින් ඒවා බලරහිත කිරීමේ නියෝගයක් නිකුත් කරන ලෙස එක්සත් ජාතික පක්ෂ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂකයෙකු ශ්‍රේෂ්ඨාධිකරණයට පෙත්සමක් ගොනු කර තිබෙනවා. අදාළ පෙත්සමෙහි සඳහන් කර ඇත්තේ සමගි ජන බලවේගයේ මහලේකම්වරයා ලෙස රංජිත් මද්දුම් බණ්ඩාර මහතා නාම යෝජනාවලට අත්සන් කිරීම නීති විරෝධී බැවින් ඒවා බාර ගැනීමට මැතිවරණ කොමිෂන් සභාවට බලයක් නොමැති බවයි. මේ අතර ඉදිරි මහමැතිවරණය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සඳහා මැතිවරණ කොමිසමේ සමාජිකයින් අද පස්වරුවේ සන්ධාන දේශපාලන පක්ෂ නියෝජිතයින් හමු වුණා. මැතිවරණ කොමිසමේ සමාජිකයන් අද පෙරවරුවේ මැතිවරණ කොමිෂන් සභා පරිශ්‍රයේ විශේෂ සාකච්ඡාවක නිරත වී ඇති අතර පසුව අද පස්වරු 2:30ට පමණ සන්ධානගත දේශපාලන පක්ෂ ලේකම්වරුන් සහ නියෝජිතයින් හමු වුණා. මැතිවරණ කොමිසම තමයි තීන්දුව කළ යුත්තේ කෙසේද මේ මැතිවරණය තියන්න ඔවුන්ගේ තීන්දුව අවසාන තීන්දුව බවට පත් වේ කියලා විශ්වාස කරනවා. දිගින් දිගටම මෙහෙම මැතිවරණය කල් දාන්න හැකියාවක් තියෙනවා. ඡන්දයට නාම යෝජනා දුන්න අපේක්ෂකයන් විදිහට විශාල අර්බුදයක ඉන්නවා සියලුම අපේක්ෂකයන් මේ මැතිවරණය කවද්ද ඉවර වෙන්නේ මොකද්ද මේකේ අවසානය කියලා. දැන් මනාපංක ලබා දීම අපි ඉල්ලීමක් කරා මනාපංක ලබා දෙන්න එපයි කියලා. මොකද හේතුව සෞඛ්‍ය ආරක්ෂිතව අපිට ජීවත් වෙන්න බැරි තත්ත්වයක් පත් වෙයි. මොකද මේ මනාපංක ලබාගත් ගමන් කැමැත්තෙන් නොව කැමැත්තෙන් බලාත්කාරයෙන් හරි ඉන්න අපේක්ෂකයන් සියලු දෙනා නැවත ගමට යනවා. ඒ නිසා මේ විකෘති වූ තත්ත්වයේ මත ඡන්දය ලබා ගැනීම ඉතාම භයානකයි. මැතිවරණ කොමිසමට තියෙන බලය අනුව තීන්දුවක් ගන්න ඒ වගේම ඒ තීන්දුව ගැනීමේදී සෞඛ්‍යාංශයේ ප්‍රධානීන් ඇතුළු ඊට අදාළ අනිකුත් සියලුම අංශවල ප්‍රධානීන්ගේ ප්‍රකාශ සහ ඔවුන්ගේ ලිඛිත හෝ වාචික නිර්දේශ පදනම් කරගෙන තීරණයක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මැතිවරණ කොමිසම රැස් වෙලා ස්වාධීන තීරණයක් ගනී. ඒ අතරේ වසංගතයේ තත්ත්වය ගැනත් මේ සියල්ල ගැන සලකලා බලලා කටයුතු කරයි. දැන් සභාපතිතුමා කිව්වේ මලකඳම් උඩින් ගිහිල්ලා ඡන්දෙ තියන්න ඒගොල්ලන්ට අවශ්‍යතාවයකුත් නැහැ. අනිත් පැත්තෙන් පාර්ලිමේන්තුව අකර්මණ්‍ය වෙලා දිගු කාලයක් පැවතීම රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ ව්‍යවස්ථාවට පටහැනි. ඒකින සාරණ සලකලා බලලා ඒගොල්ලෝ ක්‍රියා කරනවා කියලා. මේ තියෙන සෞඛ්‍ය තත්ත්වය ආදිය විවිධ කරුණු සාකච්ඡා කරලා අධිකරණයේ ඉදිරියේ තියෙන ප්‍රශ්න සාකච්ඡා කරලා ඒ පිළිබඳ තීරණයක් ඉදිරියේ ප්‍රකාශයට පත් කරන තත්ත්වයන් තුළ තමයි සාකච්ඡාව ඉවර වුණේ. මේ වෙලාවේදී මේකේ තීන්දුව ගත යුත්තේ නීතිමය හෝ ව්‍යවස්ථාව බලලා නෙවෙයි තනිකරම සෞඛ්‍ය තත්ත්වය බලලා. ආණ්ඩුව අද ක්‍රියා කරන්නේ ජනතාවගේ ජීවිතයට වඩා බලය වුණ කියන මතයේ ඉඳලා. අපි කියන්නේ මේ රට සාමාන්‍ය තත්ත්වයට එන්න ඕන. ඒ වගේම නිදහස් සහ සාධාරණ මැතිවරණයක් තියන්න ඕන. මැතිවරණ පැවැත්විය යුතුයි. හැබැයි සාධාරණ සමබිමක තරඟකරුවන් නිර්මාණය කරලා. එසේ නැතුව ආධාර බෙදෙන කණ්ඩායමක් ලෙස මැතිවරණයක් නිරත වීම ඒ තරම් සුදුසු නැහැ කියන එක තමයි අපි අදහස්. අපි අනිවාර්යයෙන්ම ඡන්දයක් තියන්න ඕනේ කියලා කියන ඒ නිසා අපි උසාවි ගියේ නැත්නම් ඡන්දයක් ප්‍රතික්ෂේප කරන්න. නමුත් ඡන්ද තියෙන එක සාධාරණ මට්ටමට තියන්න ඕනේ කියන එක මේ අවසරදී අපි එක්සත් ජාතික පක්ෂයක් වශයෙන් පෙන්වලා දුන්නා.
මේ අතර ඉදිරි මහා මැතිවරණය සඳහා සජිත් ප්‍රේමදාස මහතාගේ නායකත්වයෙන් යුත් සමගි ජනබලවේගයේ විසින් ඉදිරිපත් කළ නාම යෝජනා පත්‍ර නිෂ්ප්‍රභ කරනු ලෙස මැතිවරණ කොමිසමට රීඩ් ආඥාවක් නිකුත් කරන ලෙස ඉල්ලා ශ්‍රේෂ්ඨ අධිකරණයට පෙත්සමක් ගොනු කර තිබෙනවා. මෙම පෙත්සම ඉදිරිපත් කර ඇත්තේ ඉදිරි මහා මැතිවරණය සඳහා එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරමින් කොළඹ දිස්ත්‍රික් අපේක්ෂකයෙකු ලෙස ඉදිරිපත් වීමට නියමිත ඕෂල හේරත් මහතා විසින්. අදාළ පෙත්සම තුලින් පෙත්සම්කරු පෙන්වා දෙන්නේ ඉදිරි මහා මැතිවරණය සඳහා සමගි ජනබලවේගයේ වශයෙන් නාම යෝජනා බහර දී ඇති පක්ෂය ස්ථාපිත වී තිබෙන්නේ අපේ ජාතික පෙරමුණ නැමැති පක්ෂයේ පදනම් කරගෙන බවයි. එසේම සමගි ජනබලවේගයේ පක්ෂයේ මහලේකම් ලෙස රංජිත් මධ්‍යම බණ්ඩාර මහතා පත් කිරීමේදී අදාළ පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ නිසි අනුමැතිය හිමි වී නොමැති බවද පෙත්සම්කරු පෙන්වා දෙනවා. ඒ අනුව ඉදිරි මහ මැතිවරණය සඳහා රංජිත් මධ්‍යම බණ්ඩාර මහතා සමගි ජනබලවේගයේ මහලේකම්වරයා වශයෙන් කටයුතු කරමින් අත්සන් කොට මැතිවරණ කොමිසමට බහර දී ඇති නාම යෝජනා සියල්ල නීතියට පටහැනි බැවින් ඒවා බහර ගැනීමට මැතිවරණ කොමිසමට බලයක් නොමැති බවට තීන්දුවක් ලබා දෙන ලෙස පෙත්සම්කරු අධිකරණයෙන් ඉල්ලා තිබෙනවා. අදාළ පෙත්සමේ වගඋත්තරකරුවන් ලෙස නම් කර ඇත්තේ මැතිවරණ කොමිෂන් සභාව, සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස, මහලේකම් ලෙස රංජිත් මධ්‍යම බණ්ඩාර, අපේ ජාතික පෙරමුණ පක්ෂයේ සභාපති සේනක හරිප්‍රියද සිල්වා සහ එහි ලේකම් ඩයනාගමගේ යන අයයි. එසේම පෙත්සම්කාර පාර්ශවයේ නීතිඥයින් ශ්‍රේෂ්ඨ අධිකරණයට ඉදිරිපත් කළ මෝත්සමක් මගින් ඉල්ලා ඇත්තේ මෙම පෙත්සම මැයි 18, 22 හෝ 28 දිනයන් අතරින් එක් දිනකදී කැඳවන ලෙසයි. එදිනෙදා ඔබේ මුළු සිරුරටම රැකවරණයක්. සුදේශී කොම්බු සබන්. ප්‍රදේශවාසීන්ට තර්ජනය කරමින් නිතර හිරිහැර සිදු කරන අලව්ව මාපිටිය ප්‍රදේශයේ සහෝදරයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගැනීම සඳහා අලව්ව පොලිසියට අද කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කිරීමට සිදු වුණා. පොලිසිය පවසන්නේ මෙම පුද්ගලයන් දෙදෙනාගෙන් සිදුවන හිරිහැර සම්බන්ධයෙන් ප්‍රදේශවාසීන් පොලිසියට නිතර පැමිණිලි සිදු කරන බවයි. අලව්ව බාපිටිය ප්‍රදේශයේ පදිච්චි තරුණයින් දෙදෙනෙකු ඊයේ රාත්‍රියේ අසල පිහිටි නිවාසවල ගේට්ටුවලට හා තාප්පවලට කඩුවලින් කොටා අලබහානි සිදු කර තිබෙනවා. එම සිදුවීම නිවසක CCTV කැමරාවේ සටහන්ව තිබුණේ මෙලෙසයි. ප්‍රදේශවාසීන් පවසන්නේ මද්‍රව්‍ය ජාවාරම්වලද නිරත වන මොවුන් දෙදෙනාගෙන් අසල්වාසීන්ට නිතර කරදර හිරිහැර සිදුවන බවයි. මද්‍රව්‍ය ජාවාරම කරගෙන ගියා. ඒ සම්බන්ධව අපේ මේ ගමට ලොකු කරදර ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒකයි ඒ ළමයිත් එක්ක මේ ගැටලු ඇති වෙන්න හේතුව. ඒවට අපි එරෙහි වෙන නිසා ඒ අය අපිට කඩු වලින් ඇවිල්ලා අපිට කොටන්න ගෙවල් වලට ආවා. CCTV කැමරා හිටන් අපිට විනාශ කරා. මෙම සිදුවීම සම්බන්ධයෙන් ප්‍රදේශවාසීන් අලව්ව පොලිසියට සිදු කළ පැමිණිල්ලකට අනුව පොලිස් නිලධාරීන් අද එම ප්‍රදේශයට පැමිණියා. එහිදී සැකකරුවන් ඔවුන්ගේ නිවසේ වහලේ සිට නිලධාරීන්ට ගල් ප්‍රහාරයක් එල්ල කර ඇති අතර ඔවුන් අත්අඩංගුවට ගැනීම සඳහා පොලිසියට මහත් පරිශ්‍රමයක් දැරීමට සිදු වුණා. එහිදී පොලිස් නිලධාරීන් සැකකරුවන් දෙදෙනා සිටි නිවස තුළට කඳුළු ගෑස් ප්‍රහාරද එල්ල කළා. අනතුරුව පොලිසිය විසින් ඔවුන් දෙදෙනා අත්අඩංගුවට ගත් අතර පසුව සිදු කළ සෝදිසියකදී නීති විරෝධී මත්පැන් නිෂ්පාදනය සඳහා සූදානම් කර තිබූ ගොඩා බැරලයක් සහ තවත් උපකරණ කිහිපයක්ද සොයාගෙන තිබෙනවා. පොලිසිය පවසන්නේ අවුරුදු 20ත් 22ත් අතර වයස්වල පසුවන මෙම සහෝදරින් දෙදෙනාට එල්ල වූ පැමිණිලි අතර මරණ තර්ජන කිරීමද ඇති බවයි. ඊයේ එරා 11:00 සිට අද උදෑසන දක්වා විශාල මෙහෙයුමක් දියත් කරලා අලව්ව පොලිසිය ඒ දෙදෙනාව අත්අඩංගුවට අරගත්තා. නිදහස් වෙලා ආවට පස්සේ එන කරදර වලට මුහුණ පාන්න සිදු වෙයිද කියලා ඉතින් අපි ඇත්තටම බියෙන් පසු වෙන්නේ තවත්. දැන් තවත් පුවත් කිහිපයක්. අභාප්‍රාප්ත වූ ප්‍රවීණ සිනමා රංගන ශිල්පී තිස්ස විජේසුරේන්ද්‍ර මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අද පස්වරුවේ පන්නිපිටිය පොදු සුසාන භූමියේදී සිදු කෙරුණා. මහරගම අපේක්ෂා රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටින අතරතුරදී ඔහු ඊයේ අභාප්‍රාප්ත වූ අතර මිය යන විට ඒ මහතා 71 වන වියෙහි පසු වුණා. හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ඇතුළු කැබිනට් අමාත්‍යවරුන් 10 දෙනෙකුට විරුද්ධව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මන්ත්‍රීවරුන් සිදු කළ පැමිණිලිවලට ගෙන ඇති ක්‍රියාමාර්ග පිළිබඳව විමසා බැලීම සඳහා ඔවුන් අද පොලිස් කොමිසම වෙත පැමිණියා.
අපි විශ්වාස කරා CID එක මේ පිළිබඳ පරීක්ෂණ පවත්වලා අවශ්‍ය නඩු කටයුතු සියල්ල සූදානම් කරලා ඇති කියලා. නමුත් කනගාටුවෙන් උනත් කියන්න ඕනේ CID එක කිසිම දෙයක් මේ සම්බන්ධයෙන් කරලා තිබෙන්නේ නැහැ. ලිපිගුණු හොයාගන්න අමාරුයි. ජනවාරි මාසයේ 4 වෙනිදා බාර දුන්න පැමිණිල්ල 6 වෙනිදා තීන්දුව අරගෙන තිබුණා. ඒ නිසා ෆයිල් සියල්ල වහලා. රිය අනතුරක් හේතුවෙන් රෝහල්ගතව ප්‍රතිකාර ලැබමින් සිටියදී මීට සතියකට පෙර මියගොස් පුත්තලම කන්දතොඩුව සුසාන භූමියේ භූමදාන කෙරුණු 64 හැවිරිදි අයෙකුගේ දේහය අද ගොඩ ගැනුණා. ඒ පශ්චාත් මරණ පරීක්ෂණයක් සිදු නොකළ බවට හෙළිවීමෙන් ජපානයේ ප්‍රමුඛතම තීන්ත දැන් එස්ලෝන් නිවසින්. කන්සයි එස්ලෝන් ලෙඩ නැති තීන්ත. වෛරස ව්‍යාප්තිය නිසා දෛනික ජීවිතය අඩාලව අසරණ වූ අපේම ජනතාව තනි නොකරමින් ඔවුන් සොයම් මනුසත් දෙන ජාතික ක්‍රියාන්විතය අඛණ්ඩව අදත් ක්‍රියාත්මක වුණා. අද එහි 48 වන දිනයයි. COVID-19 ව්‍යාප්තිය සහ ඇඳිරි නීතිය නිසා අසරණ වූ ජනතාවට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය බෙදා දීමේ වැඩපිළිවෙල මනුසත් දෙරණ ආරම්භ කළා. ඒ අනුව දිවයින පුරා විහාරස්ථාන, කතෝලික මෙන්ම මුස්ලිම් දේවස්ථාන, ළමා සහ වැඩිහිටි නිවාස රැසක් සඳහා වේලි ආහාර ද්‍රව්‍ය පාර්සල් 57600ක් පමණ මේ වන විට බෙදා හැර තිබෙනවා. මේ අතර රාජ්‍ය හා පෞද්ගලික අංශයේ වැඩි පිරිසක් ගමනාගමනය සඳහා දුම්රිය සේවාව භාවිත කිරීම හේතුවෙන් දුම්රිය දෙපාර්තමේන්තුවේ නිලධාරීන් වෙනුවෙන් ආරක්ෂණ ඇඳුම් කට්ටල සහ උපකරණ පරිත්‍යාග කිරීමට ඇංක ආයතනය සහ මනුසත් දෙරණ ඊයේ කටයුතු කළා. දුම්රිය දෙපාර්තමේන්තුවෙන් ආරක්ෂිතව ඇඳ පැළඳුම් සඳහා වන ඒ ආරක්ෂිත ඇඳුම් කට්ටල 50ක් ලබා දීමටත් දුම්රිය ස්ථානවලට ප්‍රවේශ වීමේදී තමන්ගේ පා පිරිසිදු කර ගැනීම සඳහා අවශ්‍ය විස බීජ හරන පාපිසි ලබා දීම සම්බන්ධයෙන්ුත් දෙරණ ආයතනයටත් ෆොන්ටෙරා ඒ ඇංකර් ආයතනයටත් අපි දුම්රිය දෙපාර්තමේන්තුව වෙනුවෙන් මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙනවා. එමෙන්ම මෙරට යතුරුපැදි හිස්සාවරණ නිෂ්පාදනය කරන ආයතනයක් වන HHCO ආයතනය විසින් COVID-19 වෛරසයෙන් ආරක්ෂා වීම සඳහා නිෂ්පාදනය කරන ලද විශේෂිත ආරක්ෂණ හිස්සාවරණ කට්ටල නාරාහෙන් පිට පොලිස් රෝහලේ කාර්ය මණ්ඩලය වෙත මනුසත් දෙරණ සමගින් එක්ව පරිත්‍යාග කළා. මේ අතර තෝරාගත් රෝහල් සඳහා බෙදා දීම වෙනුවෙන් ශ්‍රී ලංකා ඛනිජ තෙල් ගබඩා පර්යන්ත සමාගම විසින් විෂබීජ නාශක දියර ලීටර 27500ක ප්‍රමාණයක් මනුසත් දෙරණ වෙත පරිත්‍යාග කළා. අපි මනුසත් දෙරණ සමග එකතු වෙලා තෝරාගත් රෝහල් 11කට විසබීජ හරණය කිරීම සඳහා විසබීජ හරණ ද්‍රව්‍ය අපි මේ අවස්ථාවේදී ලබා දෙනවා. මනුසත් දෙරණ සියල්ලට ප්‍රථම මිනිස්කම. එසමගින් අපගේ ප්‍රධාන පුවත් විකාශය නිමාවට පත් වෙනවා. අදත් රාත්‍රී 10:30ට පාදපිටිය. සුබ රාත්‍රියක්.